සුබ දවසක් යාළුවනේ. All Rounders YouTube channel එකට ඔයගොල්ලන් සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අපි බලන්න යන්නේ සල්ලි දීලා ගන්න තියෙන softwares free download කරගන්න ලේසිම විදිහක් ගැන. ඒකට මුලින්ම මෙන්න මේ WinRAR කියන software එක download කරගන්න ඕනේ. දැනට download කරගෙන තියෙනවා නම් නැවත download කරගන්න ඕනේ නෑ. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලෝ Google එකට ගිහිල්ලා get into PC කියලා search කරන්න. මතක තියාගන්න මේකෙදි Google විතරක් use කරන්න. නැත්නම් පොඩි ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ get into PC කියලා search කරාට පස්සේ මේ විදිහේ page එකක් open වෙයි. ඒකේ මම පෙන්නන මේ link එක click කරන්න. ඉතින් ඒකේ ඔයගොල්ලන්ට මේ විදිහට පේන්න තියෙනවා software categories, operating systems, graphics, designing, multimedia වගේ category. ඉතින් මම අද ඔයගොල්ලන්ට පෙන්නන්න මේකෙන් software එකක් download කරගන්න විදිය. ඉතින් මේ දකුණු අත පැත්තේ උඩ තියෙන search bar එකේ ඔයගොල්ලන්ට අවශ්‍ය software එකේ නම ගහන්න. මම Adobe Photoshop කියලා ගහනවා. ඉතින් ඔයගොල්ලෝ එහෙම search කරලා ඒ page එකේ පහළට ගිහිල්ලා ඕන software එක උඩ click කරන්න. ඉතින් එතකොට ඔයා search කරපු software එකේ නමින් මේ විදිහට page එකක් open වෙයි. ඒකේ පහළට ගියාම ඔයගොල්ලන්ට මෙහෙම how to install this software සහ ඊට පහළින් download කියලා බටන් එකක් තියෙනවා. ඉතින් මේ how to install this software කියලා තියෙන බටන් එක අනිවාර්යෙන් ක්ලික් කරලා මේ ඒ software එක download කරගන්න වීඩියෝ එක බලන්න. මොකද සමහර වෙලාවට එක එක software වල එක එක විදිහට download කරගන්න වෙනවා. ඉතින් ඒ වීඩියෝ එක බලලා ඉවරුනාට පස්සේ අර download කියන බටන් එක ක්ලික් කරන්න. ඒකෙන් ඔයගලන්ට මේ වගේ අලුත් page එකකට ගෙනියනවා. ඉතින් ඒකේ මේ විදිහට චුටි bar එකක් load වෙයි. ටික වෙලාවකට පස්සේ ඔයාගේ වම් අත පැත්තේ යටින් මේ විදිහට download වෙන්න පටන් ගන්නවා. ඉතින් ඒක download වෙලා ඉවරුනාට පස්සේ ඔයාගේ ලැප් එකේ download save වෙන තැන මේ විදිහට පොත් තුනක් එක උඩ තියලා වගේ icon එකක් ඔයගලන්ට පේන්න තියෙනවා. ඉතින් මේ විදිහට save වෙලා තියෙන එක උඩ right click කරලා extract to getintopc.com කියලා තියෙන එක උඩ click කරන්න. එතකොට මේ විදිහට චූටි කොටුවක් ඇවිල්ලා ඒකේ password එක ඉල්ල. එතකොට ඒකට 1 2 3 කියලා ගහන්න ඕනේ. හොඳට මතක තියාගන්න. get into PC වලින් download කරගන්න ඕනෑම එකක මෙන්න මෙතනට ගහන්න password එක තමයි 1 2 3. ඉතින් ඊට පස්සේ ඕක කරාම මේක extract වෙන්න පටන් ගන්නවා. ඒක ඉවරුනාම මේ විදිහට folder එකක් ඔයගලන්ට දැක ගන්න පුළුවන්. ක්ලික් කරලා ඒක ඇතුළට ගියාම මේ විදිහට setup එකක් ඔයගලන්ට හොයාගන්න පුළුවන් වෙයි. ඉතින් ඒක උඩ right click කරලා run as administrator දීලා ඔයාගේ software එක download කරගන්න. ඉතින් ඔන්න යාළුවනේ අද මම ඔයගලන්ට කියලා දුන්නේ ඕනෑම software එකක් free download කරගන්න හොඳම විදිය. ඉතින් තවත් වීඩියෝ එකකට එකතු වෙන්න අපේ channel එක subscribe කරන්න.